දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අදත් මම සුපුරුදු විදිහට ඔයාලට රසමලස කෑමක් අරන් ආවා. ඒ තමයි හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ස්නැක් එකක් ගැන. එහෙනම් අපි බලමු මේකට අපිට මොනවද අවශ්‍ය කරන්න කියලා. මුලින්ම අපි බිත්තර තම්බ ගන්න ඕනේ. එහෙම තම්බලා අපි ග්‍රේටරයක් මාර්ගෙන් ඒ බිත්තර මෙන්න මේ විදිහට ග්‍රේට් කරගන්න ඕනේ. ඒ විදිහට ග්‍රේට් කරගත්ත බිත්තර වලටම අපි චීස් ග්‍රේට් කරලා දාගන්න ඕනේ. ඊට පස්සේ මේක රසයේ පදමට ලුණු, ගම්මිරි, කහ වගේ දාලා හොඳට අනා ගන්න ඕනේ. ඊළඟට මේකටම පිටි දාලා අපි හොඳට මේක අනා ගන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ අපි කැමති ප්‍රමාණයෙන් බෝල හදාගෙන ඒ බෝල අතලේ තියලා තලලා අපිට කැමති හැඩය ලබා ගන්න එක. ඒ විදිහට අපි හදාගන්න ඒ බිත්තර පැටිස් ටික අපි බිත්තර සාරවල පොඟවලා බිස්කට් කුඩු වල තවරගෙන බැද ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඒක කරන්නේ. ඔන්න ඉතින් බිස්කට් කුරුත් තවරගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ අපිට මේක බැද ගන්න. හැබැයි අපි මේක බැද ගන්නකොට ගැඹුරු තෙලේ නෙවෙයි වදින්නේ. අපි මේ වගේ පෑන් එකකට තෙල් ටිකක් දාලා දෙපැත්ත හරවල තමයි බදින්නේ. බලන්නකො මං කිව්ව විදිහ තේරෙනවද කියලා කරන විදිහෙන්. ඉතින් දැන් අපේ ස්නැක් එක ලෑස්ති. බලන්නකො හරිම පොඩි වෙලාවකින් කොච්චර රසට අපි මේක හදාගත්තද කියලා. එහෙනම් ඉතින් ඔයාලත් ගෙදරදිම මේක හදලා බලන්න. මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉක්මනටම අපි නැවත හමු යමු.